2019 ಡಿಸೆಂಬರ್ ಮಾಸೇ ವ್ಯಾಪ್ತಿಯ ಆರಂಭವು ನವ ಕೊರೋನಾ ವೈರಸ್ ವಿಶಾಲ ಜೀವಿತಹಾನಿ ಪ್ರಮಾಣಕ್ಕೆ ಸಿದ್ಧ ಕೊರಮಿನ್ ಲೋಕೆ ರಟವಲ್ ರಸಕ ಇತಾಸೇ ಗ್ರೀನ್ ಪತ್ರಿಯಮಿನ್ ಪವತಿ ನಮುತ್ ಬದನನ್ ಸಿಟಿಯಾದ ನವ ಕೊರೋನಾ ವೈರಸ್ ಏಟ ವಡಾ ದರುಣು ಅಂದಮಿನ್ ಹಾನಿ ಸಿದ್ಧ ಕೊರಮಿನ್ ಅತೀತೇ ಸಿಟ ಅದ ತಕ್ಕ ವಿಶಾಲ ಜೀವಿತ ಪ್ರಮಾಣ ಪಿಲಿಗತ್ ವೈರಸ್ ರೋಗ ಪವತಿ ಬವ ಇನ್ ಸಂಹಾರ ವೈರಸ್ ಅದತ್ ಜೀವಿತ ಪಿಲಿಗನಮಿನ್ ಪವತಿನ ಬವ ಇತಿನ್ ಅದ ಕಥಾಕರಮು ಮಿನಿಸಾಗೆ ಕ್ರಿಯಾಕಾರಕಮ್ ನಿಸ ವಿಶಾಲ ಜೀವಿತ ರಸಕ್ ಬಿಲಿಗತ್ ದರುಣು ವೈರಸ್ ರೋಗ ದಹಯಕ್ ಗೆನ ಇತಿನ್ ವಿಡಿಯೋ ಏಕ ಬಲಲ ಹೊಂದೈ ನಮ್ ಅಮತಕ ನಗರ ಸಬ್ಸ್ಕ್ರೈಬ್ ಬಟನ್ ನಿಗತ್ ಒಬಾಗನು ಯನ್ನ ಅಂಕ ದಹಯ ಡೆಂಗು ಉನ ಡೆಂಗು ಉನಯನು ಡೆಂಗು ವೈರಸೇ ನಿಸಾ ಎತಿವನ ಮಧುರು ಅಂಗೆ ಬೋವನ ನಿವರ್ತನ ರೋಗಯಕಿ ಸಾಮಾನ್ಯನ್ ರೋಗ ಲಕ್ಷಣ ಪಹಲವನ್ನೇ ಆಸಾದನೆಯ ವೀಮೆನ್ ದಿನು ತುನಕ್ಕೋ ಹತರಕಟ ಪಸುವೆ ರೋಗ ಲಕ್ಷಣ ಲೆಸ ಅಧಿಕ ಉನ ಹಿಸರದಯ ವಮನಯ ಮಾಂಸಪೇಶಿ ಸಹ ಸಂಧಿ ವೇದನಾವ ಹೆಂದಿನ್ವಿಯ ಹೆಕ ಸಾಮಾನ್ಯನ್ ಡೆಂಗು ರೋಗಿ ಸುಭ ವೀಮಟ ದಿನ ಹತಕ್ ಪಮನಗತವೇ ನಮುತ್ ಸಂಹಾರ ಅವಸ್ಥಾವಲದಿ ಮೇ ದರುಣು ಬವಟ ವರ್ಧನೆಯವನ ಅತರ ಏ ಡೆಂಗು ರಕ್ತಪಾತ ಉನಲೆಸ ಹೆಂದಿನ್ವೆ ಡೆಂಗು ರಕ್ತಪಾತ ತತ್ವೇ ರೋಗ ಲಕ್ಷಣ ಲೆಸ ಲೇಗಲೀಮ ರುದಿರ ಪಟ್ಟಿಕ ಅಡ್ವೀಮ ಭಯಾನಕ ಲೆಸ ರುದಿರ ಪೀಡನೆ ಅಡ್ವೀಮ ಹೆದಿನ್ವಿಯ ಹೆಕ ಡೆಂಗು ರೋಗಯ ಗೋಳೀಯ ವಸಾಂಗತೆಯ ಕ್ಲೆಸರ ಪತ್ವ ದಿಬಿನ ಅತರ ರಟವಲ್ 120 ವಟ ಪೆತಿರ ಪಾವತಿನ ಅತರ ಆಸಿಯಾವೇ ಹಾ ದಕ್ಷಿಣ ಅಮೆರಿಕಾವ ತುಲ ಪಮನ ವಸರಕಟ ರೋಗೀನ್ ಮಿಲಿಯನ 390 ಪಮನ ವಾರ್ತಾವನ ಅತರ ತಲ ವಶೇನ್ 25,000 ಪಮನ ವಾರ್ಷಿಕವ ಮಿಯಯಿ ಅಂಕ 9 ಕಾವುನ ಕಹವುನ ಯನು ಸಾಮಾನ್ಯನ್ ಕೆಟ್ಟಿಕಾಲೀನ ವೈರಸ್ ಯಕ್ವನ ಅತರ ರೋಗ ಲಕ್ಷಣ ಲೆಸ ಉಣ ಬಡೇಲಿಯ ಯಾಮ ಆಹಾರ ಅರುಚಿಯ ಒಕ್ಕಾರೆ ಹೆಂದಿನ್ವಿಯ ಹೆಕ ಸಾಮಾನ್ಯನ್ ದಿನ ಪಹಕ್ ತುಳ ರೋಗ ಲಕ್ಷಣ ಎತ್ತಿವನ ಅತರ ಮಿನಿಸುನ್ಗೆನ್ 115 ಪಮನ ದರುಣು ವಿಯ ಹೆಕ ಅಕ್ಮಾವಟ ಹಾನುವೀಮ ನಿಸಾ ಸಮಕಹಪಯಕ್ ಗನ್ನ ಅತರ ಮೇ ಸಿತುವಹೊತ್ ಲೇಗಲಿ ಮಹಾ ಒಗ್ಗೊಡು ಆಬಾಧ ಎತ್ತಿವೀಮಿ ಅವಧಾನಮ ವೆಡಿವೆ ಮೆಮ ರೋಗೆ ಕಹವುನ ವೈರಸೆ ನಿಸಾ ಎತ್ತಿವನ ಅತರ ಆಸಾಧಿತ ಗಹನು ಮಧುರುಗುಗೇ ದಷ್ಟನೆ ನಿಸಾ ಪೆತಿರಯಾಯಿ ನಿವರ್ತನ ಹಾ ಉಪನಿವರ್ತನ ಕಲಾಪವಲ ಬಹುಳ ವಶೇನ್ ದಕ್ಷಿಣ ಲಭಿನ ಮೆಮ ರೋಗಯ 2013 ವರ್ಷೇದಿ ದರ್ನು ಆಸಾಧನ 127,000 ಸಹ ಮರಣ 45,000 ಹೇತು ವಿಯತ 18 ಸಹ 19 ಸೇವಾಸ್ವಲತಿ ಕಹವುನ ವಡಾತ್ ಭಯಾನಕ ಬೋವನ ರೋಗಯಕ್ ಲೆಸ ಪೆತಿರ ಗೊಸ್ ಎತಿ ಅತರ ಸಾಮಾನ್ಯನ್ ವಾರ್ಷಿಕವ ಮಿನಿಸುನ್ 30,000 ಪಮನ ಮರುಕೆಂದವನ ದರುಣು ವೈರಸ್ಯಕ್ ಲೆಸ ಹೆಂದಿನ್ವಿಯಕ ಅಂಕ 8 ವಿಕಲಾಂಗ ವೈರಸೆ ಮೆಮ ವೈರಸೆ ಸಾಮಾನ್ಯ ಮೀಯನ್ ವಿಸಿನ್ ಆಸಾಧನೆ ಕರೈ ಮೀಯನ್ಗೆ ಮಲಮೂತ್ರ ನಿಸಾ ಮೆಮ ವೈರಸೆ ಆಸಾಧನೆ ವಿಯ ಹೆಕ ಮಿನಿಸಾಗೇನ್ ಮಿನಿಸಾಟ ಸಂಪ್ರೇಷಣೆ ನೋನ ಮೆಮ ವೈರಸೆ ರೋಗ ಲಕ್ಷಣ ಲೆಸ ಬಕುಗಡು ರೋಗ ರಕ್ತಪಾತ ಉನ ಹೆದಿನ್ ವಿಯ ಹೆಕ ಮೆಮ ವೈರಸೆ ಪ್ರಥಮ ವಾರಟ ಹಂದುನಾಗನು ಲೆಬುವೆ 1991 ವಸರೆ ನಿರಿತ ದಿಗ ಎಕ್ಸತ್ ಜನಪದೇನ್ಯ ಉತ್ತರು ಮತ್ತೆಮ ಸಹ ದಕ್ಷಿಣ ಅಮೆರಿಕಾವೇ ಬಹುಳವ ದಕ್ಷಿಣ ಲಭಿನ ಮೆಮ ವೈರಸೆಯ ನಿಸಾ ವಸರಕಟ ತಲವಶೇನ್ ಮಿನಿಸುನ್ 70,000 ಪಮನ ಜೀವಿತಕ್ಷೇಟ ಪತ್ಕರ ಅಂಕ 7 ಸರಂಪ ಸರಂಪ ಯನು ಸರಂಪ ವೈರಸೆಯ ನಿಸಾ ಎತ್ತಿವನ ಬೋವನ ರೋಗಯಕಿ ರೋಗ ಲಕ್ಷಣ ಸಾಮಾನ್ಯನ್ ಆಸಾಧಿತ ಪುತ್ಗಲೇ ಕುಟು ನಿರಾವರಣೆಯ ವೀಮೆನ್ ದಿನ 10 12 ಪಶುವ ವರ್ಧನೆಯವೇ ಆರಂಭಕ ರೋಗ ಲಕ್ಷಣ ಅತರಟ ಉಣ ಕೆಸ್ಸಹ ಎಸ್ರತ್ ಪಹವೀಮ ದೆಕ್ವಿಯ ಹೆಕ ರೋಗ ಲಕ್ಷಣ ಆರಂಭವೀ ದಿನ 2-3 ಪಶುವ ಕುಡಾ ಸುದು ಪಹತಿ ಲಪ ಮುಖೆ ತುಲ ಎತಿವಿಯ ಹೆಕ ಮುಹುನೆನ್ ಆರಂಭವನ ಅತು ಪಹತಿ ಲಪ ಪಶುವ ಶರೀರೆಯೇ ಸೆಸು ಕೊಟಸ್ ಸ್ವರಟದ ಪೆತಿರಿಯ ಹೆಕ ಮೆಮ ರೋಗಯೇ ಪೊದು ಸಂಕೂಲತಾ ಅತರಟ ಪಾಚನೆಯ ನ್ಯೂಮೋನಿಯಾವ ಎತುಲತ್ವೇ ಮೇವಾ ಸಿದುವನ್ನೇ ಸರಂಪ ಮಗಿನ್ ಎತಿವನ್ನ ಪ್ರತಿಶಕ್ತಿ ಓನತಾ ಹೇತುವಿನಿ ತವದ ಎಸ್ ಅಂದವೀಮ ಹೋ ಮುಲೆಯೇ ದೆವಿಲ್ಲ ಎತಿವಿಯ ಹೆಕ ಸರಂಪ ಆಸಾಧಿತ ಪುತ್ಗಲೇಕುಗೆ ಕೆಸ್ಸ ಸಹ ಕಿವಿಸುಮ್ ಮಗಿನ್ ಪಾಸುವೆನ್ ಪೆತಿರೆನ ಅತರ ವರ್ತಮಾನೇ ಸರಂಪ ಎನ್ನತ ಸವಾ ಗನೀಮ ಸಮಗ 2010-2017 ದಕ್ವ ಕಾಲೇ ತುಲ ಸರಂಪ ರೋಗೇ ನಿಮಿಯಾನ ಸಂಖ್ಯಾವ 180 ಅಡುವೀ ಅತ ಕುಡಾ ಕಲಮ ಮೆಮ ಎನ್ನತ ಎನ್ನತ್ ಕಿರಿಮು ಮಗಿನ್ ನಿಮ ರೋಗೇ ವಲಕಾಗತ ಹೆಗಿ ಅತರ ವಾರ್ಷಿಕವ ಮಿನಿಸ್ ಜೀವಿತ 197,000 ಪಮನ ಬಿಲಿಗನ್ನ ಮೆಮ ವೈರಸೆಯ ಪಸುಗಿಯ ಅವೃತು 150 ತುಲ ಮಿನಿಸ್ ಜೀವಿತ 1,200,000 ಪಮನ ಬಿಲಿಗೆನ ಅತ ಅಂಕ 6 ಹೆಪಟೈಟಿಸ್ ಸಿ
හෙපටයිටිස් සී යනු මූලික වශයෙන් අකුමාවට බලපාන හෙපටයිටිස් වෛරසය නිසා ඇතිවන බෝවන රෝගයකි. සාමාන්‍යයෙන් ආරම්භක රෝග ලක්ෂණ නොපෙන්වන මෙම රෝගය නිසා ඉඳහිට උන අඳුරු පැහැති මුත්‍රපිටවීම, උදර වේදනාව සහ කහපෑයට හොරු සමක් ඇතිවීම ඇඳින්විය හැක. නිදන්ගත රෝගයක් වන මෙම රෝගය බොහෝ විට අක්මා රෝග හා ඉඳහිට සිරෝසිස් වලට මඟපාදයි. සිරෝසිස් හෝ අක්මා පිළිකා ඇති අයට අක්මාව බද්ධ කිරීමට අවශ්‍ය වන අතර බද්ධ කිරීමෙන් පසුව වෛරසය නැවත ඇතිවේ. වෛරසය ආසාදනය වූවන්ගෙන් 50%ක් පමණ ප්‍රතිජීවක ඖෂධ මගින් සුව කළ හැකි වන අතර ලෝක ජනගහනයෙන් මිලියන 200-300 අතර ප්‍රමාණයකට වෛරසය ආසාදනය වූ අතර වසරකට මිනිස් ජීවිත 56,000ක් පමණ බිලිගනී. අංක 5. ජලභීතිකාව. ජලභීතිකා රෝගය යනු වෛරසය හේතුවෙන් මොළයේ සිදුවන ප්‍රදාහයයි. මිනිසාට හා වෙනස් ක්ෂීරපායි සතුන්ට මෙය වැළඳීමට ඉඩ ඇත. ඉන් සුනකයන් විශේෂ වන අතර මුල් රෝග ලක්ෂණ ලෙස හිරිවැටීම සහ උණ ඇතුළත් විය හැක. රෝගය වැළඳී රෝග ලක්ෂණ හට ගැනීමට මාස 1-3 දක්වා ගතවන නමුත් කාලය රඳා පවතින්නේ මධ්‍යම ස්නායු පද්ධතියට ළඟා වීමට වෛරසය පර්යන්ත ස්නායු ඔස්සේ ගමන් කළ යුතු දුර මතය. මෙහි අනිකුත් රෝග ලක්ෂණ ලෙස ප්‍රචණ්ඩකාරී චලනයන්, පාලනයකින් තොරවීම, ජලයට ඇති බිය, ශරීරයේ කොටස් අඩපණවීම සිදුවිය හැක. මෙම රෝගයේ අවසන් ප්‍රතිඵලය සෑම විටම මරණයකින් කෙළවර වන අතර ආසාදිත සතෙකු, මිනිසෙකු හෝ වෙනත් සතෙකු සපා කෑ විට හෝ සීරුණු විට එය වැළඳේ. ජලභීතිකා රෝගයෙන් 99%කට වඩා වැඩි ප්‍රමාණයක් ඇතිවන්නේ සුණුක සපා කෑම නිසා වන අතර ලොව සියලු රටවල්වල පාහේ මෙම රෝගය දැකගත හැක. වාර්ෂිකව මිනිස් ජීවිත 55,000ක් පමණ මරණයට පත් කරන ජලභීතිකාව ලෝකයේ තවත් එක් දරුණු වෛරස් වලින් එකකි. අංක 4. ඉන්ෆ්ලුවෙන්සා. ඉන්ෆ්ලුවෙන්සා යනු සාමාන්‍ය උණු රෝගයක් ලෙස හැඳින්වෙන අතර සමහර අවස්ථාවලදී දරුණු විය හැක. වඩාත් සුලභ රෝග ලක්ෂණ අතරට උණ, නාසය හා උගුරේ අමාරුව, මාංශපේශී හා සන්ධි වේදනාව, හිස රදය, කැස්ස ඇතුළත් විය හැක. ඉන්ෆ්ලුවෙන්සා වෛරස් වර්ග 4-3 මිනිසුන්ට බලපායි. එනම් A වර්ගය, B වර්ගය, C වර්ගයයි. සාමාන්‍යයෙන් වෛරසය කැස්සෙන් හෝ කිවිසුම් යාමු මගින් වාතය හරහා පැතිරෙයි. ඉන්ෆ්ලුවෙන්සා රෝගය වාර්ෂිකව ලොව පුරා ව්‍යාප්ත වන අතර මිලියන 3-5 දක්වා දරුණු රෝගාබාධ ඇති කරයි. තවද වර්ෂයකට මිනිස් ජීවිත 5,000,000ක් පමණ මරණයට පත්වේ. අංක 3. රොටා වෛරස්. නදරුවන් හා කුඩා දරුවන් අතර පාචන රෝගය ඇතිවීමට වඩාත් පොදු හේතුව වනුයේ රොටා වෛරසයයි. ලෝකයේ සෑම දරුව කුටුම පාහේ අවුරුදු 5 වන විට අවම වශයෙන් එක්වරක් හෝ මෙම වෛරසය ආසාදනය වී ඇත. එක් ආසාදන සමග ශරීරයේ ප්‍රතිශක්තිය වර්ධනය වීම මගින් පසුකාලීනව ආසාදනය අඩුවීමට හේතු වී ඇත. වෛරසය සම්ප්‍රේෂණය වන්නේ මල මුත්‍රා මාර්ගයෙන් වන අතර මෙම වෛරසය සාමාන්‍යයෙන් ළමා වියේදී පහසුවෙන් පාලනය කළ හැකි වෛරසයකි. 2013 වර්ෂයේදී ලොව පුරා දරුවන් 115,000ක් මියගිය අතර තවත් මිලියන 2කට ආසන්න සංඛ්‍යාවක් දරුණු ලෙස රෝගාතුර විය. ආසන්න වශයෙන් වර්ෂයකට දරුවන් 105,000ක් පමණ මෙම වෛරසය නිසා ජීවිතක්ෂයට පත්වේ. මෙම මරණවලින් වැඩි ප්‍රමාණයක් සිදු වී ඇත්තේ සංවර්ධනය වෙමින් පවතින රටවල්වලය. අංක 2. HIV. HIV වෛරසය ලෙස හඳුන්වන මානව ප්‍රතිශක්ති ඌනතා වෛරසය ප්‍රතිශක්තිකරණ පද්ධතිය අසමත් වීම නිසා ඇතිවන ආසාදන හා පිළිකා හේතුවෙන් ජීවිතයට තර්ජනයක් ඇති කරයි. මෙම වෛරසය සඳහා තවමත් ප්‍රතිකාර නොමැති අතර ආසාදනය වීමෙන් පසු සාමාන්‍ය පැවැත්මේ කාලය අවුරුදු 9-11 දක්වා ඇස්තමේන්තු කර ඇත. බොහෝ අවස්ථාවලදී HIV යනු ලිංගිකව සම්ප්‍රේෂණය වන ආසාදනයක් වන අතර ඒ ශුක්‍රතරලය හා යෝනිතරලය සමග සම්බන්ධ වීමෙන් හෝ මාරු කිරීමෙන් ආසාදනය විය හැක. HIV වැළඳුණු පුද්ගලයන් පහසුවෙන් හඳුනා ගත නොහැකි අතර තරු ප්‍රසූතියේදී මවගේ රුධිරය හෝ යෝනිතරලයට නිරාවරණය වීමෙන් සහ මවකිරීමගින් ලිංගික නොවන සම්ප්‍රේෂණය සිදුවිය හැක. දළ වශයෙන් වාර්ෂිකව මිලියන 3ක් පමණ HIV නිසා මරණයට පත්වන අතර 1981 සිට අද දක්වා මිලියන 25කට වඩා වැඩි ප්‍රමාණයක් ජීවිතක්ෂයට පත්ව ඇත. අංක 1. වසූරිය. වසූරිය යනු බෝවන රෝගයක් වන අතර අවසන් රෝගියා 1977 ඔක්තෝබර් මාසයේදී හඳුනා ගන්නා ලදී.
උණ සහ වමනය මෙම රෝගයේ ආරම්භක රෝග ලක්ෂණ වන අතර පසුව සමයකක් කුමහා ශරීරයේ පුරා දියර පිරුණු ගැටිති ඇතිවේ. වසූරිය එන්නත සොයා ගැනීමත් සමග මෙම රෝගය ලොවින් තුරන් වූ අතර 1980 දී ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් ගෝලීයව තුරන් කිරීමේ සහතිකය නිකුත් කරන ලදී. වසූරිය ආරම්භය කෙසේ සිදු වූවාදැයි නොදන්නා අතර මෙම රෝගයේ පැරණිම සාක්ෂිය ක්‍රිස්තු පූර්ව 3 සියවස දක්වා දිවයයි. 18 සියවසේ යුරෝපයේ වසරකට පුද්ගලයින් 104 මෙම රෝගයෙන් මිය ගිය බවට ගණන් බලා ඇති අතර රෝගීන්ගෙන් 3/1 අන්ධභාවයට පත්විය. පසුගිය වසර 100 තුළ මිලියන 500ක් පමණ ජනයා මෙම රෝගය නිසා මිය ගොස් ඇති අතර 1967 තරම් මෑතකදී වසරකට රෝගීන් මිලියන 15ක් පමණ ජීවිතක්ෂයට පත්ව ඇත. ටිකක් හිතන්න, පරිසර දූෂණය හා මානව ක්‍රියාකාරකම් නිසා තවමත් විවිධ වෛරස් හා ලෙඩ රෝග හේතුවෙන් වසරකට ජීවිත මිලියන ගාණක් මරණයට පත්වෙනවා. තාක්ෂණයේ පරතරයට ගියත් ඇසටවත් නොපෙනෙන වෛරසයක් නිසා මිනිසුන් කෙතරම් අසරණ වෙනවද? හැකි පමණින් පරිසරය රැකගන්න. තවත් මේ වගේ දැනුම පිරුණු වීඩියෝවකින් හමුවන තුරු ඔබට සුබ දවසක්. ඒ වගේම අලුත් වීඩියෝවක් දාපු ගමන් බලාගන්න පුළුවන් වෙන්න subscribe කරලා bell button එකත් click කරලා තියාගන්න අමතක කරන්න එපා.